ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අදත් මම රෙසිපි එකක් කරන් ආවා. ඒ තමයි මේ ක්‍රීම් කැරමල්. ක්‍රීම් කැරමල් කිව්වන් පස්සේ ඒක හොඳ ඩිසර්ට් එකක්. නමුත් ඒක හරිම ලේසි හදාගන්න. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මේක හදාගන්න විදිය ලේසියෙන්. මොකද අපි වැඩ කරන තැන්වල අපි ගොඩාක් විශාල ප්‍රමාණයක් දේවල් හදන්නේ. නමුත් ඒක මම අද ඔයගොල්ලන්ට කීක ප්‍රමාණය quantity එක පොඩි කරලා ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඔයගොල්ලන් ගෙදරදීම මේක පොඩියට හදාගන්න කොහොමද කියලා. අපි බලමු මේකට මොනවද අවශ්‍ය ආම්ද්‍රව්‍ය කියලා. ඉතින් මෙතන තියෙනවා බිත්තර. ඉතින් බිත්තර ගත්තාම මේක ලොකු සයිස් එකේ බිත්තර. මෙතන පහක් තියෙනවා. ඉතින් මම මේක මේ විදිහට කඩාගෙන තියෙනවා. මතක තියාගන්න ඔයගොල්ලන්ට පොඩි බිත්තර තිබුණොත් ඒ වැඩි කරලා 6ක් විතර පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා සීනි ග්‍රෑම් 120ක්. ඊළඟට වැනිලා තියෙනවා. ඊළඟට තියෙනවා මේ ෆ්‍රෙෂ් මිල්ක්. ඉතින් ඇත්තටම මේ ගොඩක් දැන් හොයාගන්න පුළුවන් මේක මේ ෆ්‍රෙෂ් මිල්ක් එක. ඒ වගේම තමයි මේ කල්කිරි පාවිච්චි ගන්න පුළුවන්. එතන තියෙනවා මිලිලීටර් 500ක්. ඉතින් ලීටර් භාගයක් තියෙනවා. ඊළඟට මෙතන අපිට තව සීනි ටිකක් තියෙනවා. මේක මට අර කැරමල් කරගන්න. මෙතන තියෙනවා ටේබල් ස්පූන් 5ක් තියෙනවා. ඉතින් ඒක මම කියලා දෙන්න කොහොමද ඒක කරගන්නේ කියලා. ඒ වගේම මෙන්න මේ වගේ භාජනයක් අපිට අවශ්‍ය වෙනවා. මේක පයිරෙක්ස් භාජනයක්. මේ මතක තියාගන්න මේකෙදි මේ හදලා දාද්දි හරි පරිස්සමෙන් දාන්න. නැත්නම් ඔයගොල්ලෝ මේ කැරමල් කරලා මේක දාද්දි ටිකක් මේක ඝන ප්‍රමාණය තියෙන්න ඕන. නැත්නම් වෙන්නේ හීනිකක් දැම්මොත් සමහරට ක්‍රැක් වෙන්නත් පුළුවන්. ඊළඟට මේකේ සයිස් එක ගත්තාම මේ ලීටර ප්‍රමාණයක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේක ලීටර ප්‍රමාණය තමයි මේකේ ක්‍රීම් කැරමල් එක හැදෙන්නේ. ඉතින් ගොඩක් අය අහනවා මේ ගත්තේ භාජනයේ ප්‍රමාණය කියලා. ඒ වගේ ඊට පොඩ්ඩක් ලොකුනත් කමක් නැහැ හදා ගන්න පුළුවන්. නමුත් මේකේ ප්‍රමාණය සම්පූර්ණ ලීටර ප්‍රමාණය තමයි මේ තියෙන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලම මේ අපිට අවශ්‍ය වෙන්නේ කැරමල් එක හදා ගන්න. ඉතින් අපි ඒක සීනි ටික උණු කරලා අපි හදාගමු මේ කැරමල් එක. ඉතින් මම මේ වගේ මේ පෑන් මේ හට්ටියක් ගත්තා අරගෙන ඉවරලා මම මේ වගේ අර සීනි මෙතන ටේබල් ස්පූන් 4ක් 5ක් අතර ප්‍රමාණය තියෙන්නේ. ඉතින් ඔයගොල්ලොත් ඒ වගේ ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඊළඟට ඒකට මම වතුර පොඩ්ඩක් මුලින්ම එකතු කරනවා මේ ටේබල් ස්පූන් එකක් වගේ ප්‍රමාණයක්. ඊට පස්සේ මේකත් එක විදිහට කරවෙන්නවා. ඉතින් මේක මේ සීනි එක අපි මේ විදිහට උණු කරගද්දි මතක තියාගන්න මේක කළු නම් කරගන්න එපා. මේක යාන්තම් මේ පාට තමයි ගන්න ඕනේ. කහ පාට පුරුවට. දැන් මේක යාන්තම් මේක සූදානම් වෙනවා. මොකද එහෙම වුණොත් ක්‍රීම් කැරමල් එක මතක තියාගන්න ගොඩාක් පාට වෙනස් වෙලා මේ පිටතරහක් ගන්නවා. ඒ නිසා මේ වගේ පොඩ්ඩක් මේ වෙනකොට අපි මේක අයින් කරගන්න ඕනේ. මම මේක වඩ කැමරාවට පොඩ්ඩක් අල්ල පෙන්නන්නේ ඒකයි. ඊළඟට චූට්ටක් පාට වුණා නම් හරි. මතක තියාගන්න මේ අයින් වල එහෙම ඉක්මනින්ම කරවෙන්න බලනවා. ඒ ගැන ඔයගොල්ලෝ පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. මේක තියලා කොහෙවත් යන්න එපා. මේක මේ විදිහට යාන්තම් කර ගන්න. මේක මේ වගේ පොඩි ප්‍රමාණයක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මොකද මේ මගේ ප්‍රමාණය පොඩි නිසා. ඉතින් මම හිතන්නේ මේ ප්‍රමාණය යාන්තම් ඇති වෙයි. ඉතින් මම මේකේ තමයි මේ oven එකට දාලා බේක් කරගන්නේ. මම ඒකෙම වතුරත් බොහොම ප්‍රමාණයක් අඩු ප්‍රමාණයක් දැම්මා. දාලා මේක බස්සලමයි තියෙන්නේ. මේ දැන් මම හදාගත්ත පැණි එක. මේ සීනි උණු කරලා ඒක මතක තියාගන්න එක පාටම දාන්න එපා රත් වෙනවා පොඩ්ඩක් වෙලා ඉන්න. මොකද ඊළඟට වැඩි වෙලා තියන්නත් එපා. මේක ආයිමත් හට්ටියම හයි වෙන්න බලනවා. ඉතින් මේ ගානට ගන්න මේ ඔයාලා තේරෙන්නේ නැති මම මේ කියන දේ. ඒක ගොඩක් වෙලාට ඔයගොල්ලෝ රත් කරගම එක පාටම හලන්න යන්න එපා. මේ වගේ මේ ග්ලාස් මේ වගේ ට්‍රේ එකට හේතුව ඒක ක්‍රැක් වෙන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා ඒක ගැනත් පොඩ්ඩක් කල්පනා වෙන්න. ඉතින් ඒ වගේ දැන් මේක මේ විදිහට මම මේ විදිහට දානවා. බලාගන්න. මේක වටේට දානවා. පස්සේ මේක දැන් මේක හයි වෙනවා මෙයා. ඊට පස්සේ තමයි අපි මේ ක්‍රීම් ටික අපි හදාගන්නේ. හදාගෙන බේක් කරගන්න. ඉතින් මේ ප්‍රමාණය හොඳටම ඇති. ගොඩාක් මේක කරගන්න එපා. ඊට පස්සේ ඔයගොල්ලෝ නැති දැන් මේක ඇයිලා තියෙන්නේ. ඔයගොල්ලෝ මේක වතුරකේ දාලා තියන්න මේ හට්ටිය. වතුර ටිකක් පුරවලා පස්සේ මේක නිකම්ම දිය වෙලා යාවි. එහෙමත් නැත්නම් ඔයගොල්ලෝ මේක නැති කරගන්න ඕන නම් මේ වතුර ටිකක් පුරවලා දීපේ තිබ්බත් මේක දිය වෙලා යාවි. ඉතින් ඒකත් මම ඔයගොල්ලන්ට මතක් කරා. ඉතින් මම දැන් මේ ලෑස්ති කරලා තියෙන ඔයගොල්ලෝ කලින් පෙන්නුවා වගේ මෙතන තියෙන ලීටර් භාගයක් ෆ්‍රෙෂ් මිල්ක්. તો මතක තියාගන්න මෙන්න මේ ලිප බාන් බොහොම අඩු ගින්දරෙන් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ තියලා ඒකට මම දැන් එකතු කරනවා වැනිලා හැඳි දෙකක් ප්‍රමාණයක්. ඒකතු කරලා ඊට පස්සේ ඔයගොල්ලෝ මම සීනි පෙන්නුවා. ඒ සීනි ටිකත් මේකට එකතු කරගන්න. මේ විදිහට. ඒකතු කරලා අඩු ගින්නෙන් මේක පොඩ්ඩක් රත් කරගන්න. ඇත්තටම මේක ගොඩාක් හීට් කරගන්නේ නැහැ. ඒ නිසා මේ විදිහට හිමිනිට උඩු ගන්න ගමන්
මේක යාන්තම් හීට් කරගන්න. ඒක යාන්තම් රත් වුණාන් පස්සේ ඊට පස්සේ තමයි අපි බිත්තර ටික මේකට එකතු කරගන්නේ. මේ වගේ මේක හයියෙන් කරන්න යන්න එපා. මොකද නැත්නම් එයා බබල් ගොඩක් එන්න ගන්නවා. ඒක නිසා මේක මේ විදිහට හිමීට අවලං කරන යාන්තම් මද රසණයක් එනවා. ඊට පස්සේ තමයි අපි බිත්තර ටික එකතු කරගන්නේ. මොකද එහෙම කරවුවාම තමයි මේකේ හොඳ performance එකක් එන්නේ. ඊළඟට හොඳ මේක හොඳට හැදිලා ඉන්නේ එතකොට තමයි. නැත්නම් සමහර අය සීතලට ඔක්කොම දානවා. දැම්මන් පස්සේ හරියට ඒක හැදෙන්නේ නැහැ ක්‍රීම් කැරමල් එක. ඉතින් මේ විදිහට මුලින්ම අපි පොඩ්ඩක් මේක රත් කරගන්න ඕනේ මේ විදිහට. මම ගින්දරින් පොඩ්ඩක් මේක මේ හට්ටිය අයින් කරගත්තා. ඒකල මේ බිත්තර ටික මේ විදිහට මේ විස්කින් පොඩ්ඩක් මේක කඩලිවලා ඊට පස්සේ අපි මේකට දැන් එකතු කරනවා. මතක තියාගන්න මේක ගොඩාක් රත් කරගන්න යාන්තම් මද රසණයක් තමයි මේ කිරිවල තියෙන්නේ. ඊට පස්සේ අපි මේක දැන් මේ විදිහට එකතු කරගන්නවා. ඒතර බිත්තර එකත් මේ විදිහටම හොඳට මේ මට ඕන විදිහට ඒක මික්ස් වෙනවා. දැන් මේ ලිපෝඩ නෙවෙයි තියෙන්නේ ලිපෙන්ම අයින් කරලා තියෙන්නේ. ඒ ලිපෙන් බාගෙන තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට හිමීට මේක කවලම් කරගන්න. එතකොට මේ හොඳට මේ හොඳට කලවම් වෙනවා. දැන් මම ලිපෝඩ තියන්න ගියේ නෑ අයිමත්. මොකද මට තියෙන යාන්ත්‍රී රස්නේ ඇති හොඳටම මේ විදිහට කවලම් වුණා. දැන් මෙච්චරයි. ඊට පස්සේ මේක මේ විදිහට දාන්න අමාරු නම් අපිට මේ අපේ භාජනයේට අපි මේක නැවතත් අපි පොඩි මග්ගයකට දාගෙන ඉවරලා අපිට නැව හිමීට වක් කරගන්න පුළුවන් අපේ මේ බේක් කරන බීසි එක. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මම මේක කිරි ටික මම අර කියපු විදිහට මේ භාජනයට දාගෙන මේ විදිහට මම පෙරා ගන්නවා. ඒ පෙරත් හිමීට පෙරා ගන්න ඕනේ. ඒකයි මම හට්ටිය දියම් පෙරන්න ගියේ නැත්තේ. නැත්නම් හැමතැනම නාගන්න වෙනවා. මේ විදිහට හිමීට මේක වක් කරගන්න හැමතැනම දාගන්න නැතුව. ඉතින් මේක සම්පූර්ණයෙන්ම මගේ අර මෙෂර්මන්ට් හරි නිසා ඒක හරි ගානට ආවා. ඉතින් මේ විදිහට මේ දාගන්න ඔක්කොම. ඒ දාගෙන ඉවරලා ඔයගොල්ලන් දැන් පුළුවන් මේක මේ වතුර වල පියදී වතුර තියෙන මේක ඇතුලේ මේක දැනට සීතල වතුර තියෙන්නේ. දැන් මගේ oven එක රත් වෙලා තියෙන අංශක උෂ්ණත්වය 170කට. දැන් මම මේක දාගන්නවා oven එකට මේ වගේ foil එකකින් මේ විදිහට වහලා. අද තියාගෙන මේක විනාඩි 40-45ක් අතර තමයි මේක බේක් කරගන්න ඕන. ඊළඟට වැදගත් දෙයක් තමයි ඔයගලන්ට ඕන මේක ස්ටීමර් එකේ කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ හැමෝටම oven එකක් නැහැනේ. ඒක නිසා ඔයගලන්ට පුළුවන් මේක ස්ටීමර් එකේ කරන්න. ස්ටීමර් එක කරද්දී මතක තියාගන්න ස්ටීම් කරනවා නම් ගොඩක් දුරට ඔයගොල්ලෝ දාන්න යන්න එපා. ගොඩක් තදින් ගින්නට. මොකද නැත්නම් ඒක තැම්බෙන්න ගිහිල්ලා ගොඩක් වෙලාවට ඉරිතෙල්ල යනවා. ඒ නිසා සාමාන්‍ය මේ උෂ්ණත්වයෙන් තමයි ඒක බේක් කරගන්න ඕනේ. බේක් කරගෙන මේ ස්ටීමර් එකේ කරන්න ඕන. දැන් මේ විදිහට මේක මේ ආකාරයෙන් oven එකේ දාගන්න පුළුවන්. ඒ දාගෙන අන්තිම විනාඩි 10දී මෙන්න මේ foil එක අයින් කරන්න. අයින් කළා ඊට පස්සේ උඩ ලස්සන පාටට බේක් වෙන්න දෙන්න. මම ඒක ඔයගලන්ට පෙන්වන්න කොහොමද ඒක කරන්නේ කියලා. දැන් මගේ ඔක්කොම ලෑස්ති වෙන මේක හොඳට වැහුවා. දැන් මම මේක දානවා oven එකට. දැන් මේ විදිහට මේ oven එකේ උඩ තට්ටුවේ මේ විදිහට දානවා. සමහර අය මේකට මේ රස්නේ වතුර දානවා. එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේක ඉක්මනට තක්කාර රත් වෙන්න ගන්නවා. නිසා ඒක මම අල්ලන්නේ නැතුව බය නැතුව දැම්මේ. මේ විදිහට දාලා හරියට විනාඩි 45ක් මේ විදිහට බේක් කරගන්න පුළුවන්. මගේ වෙලාව හරි පොඩ්ඩක් ඇරලා බලනවා. මේ විදිහට ඉස්සෙල්ලා මේක වතුර තරව ගන්න නැතුව මේ ගානට මේ වගේ මේ තොම්යක් පාවිච්චි කරන ලේසි. අපි මේක මේ විදිහට අයින් කරගන්න. ඔයගොල්ලෝ පේනවා ඇති මේක දැන් යාන්තම් හෙලන ගතියක් තියෙනවා. නමුත් ඒක හොඳයි. දැන් මේක දැන් මම ඇරලා තව විනාඩි 10ක් ගින්දර පොඩ්ඩක් අඩු කරලා ඒක 150කට විතර වගේ විනාඩි 10ක් විතර නැවතත් බේක් කරනවා. ඒක තමයි උඩින් ලස්සන කලර් එක එන්නේ. දැන් ඔයගොල්ලෝ පේන්නේ මේ වගේ පොඩි ගැස්සීමක් තියෙන ඇතුලේ ඒක ප්‍රශ්නයක් නැහැ. ඒක ඊටු ටිකදී මේක ගානට සෙට් වෙනවා. ඉතින් මේක තව විනාඩි 10ක් මම ගින්දර පොඩ්ඩක් අඩු කරලා තියලා තියෙනවා පාට එන්න උඩ. මේ දැන් මම oven එකකින් බාගත්තා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ලස්සන පාටක් මේ උඩ තියෙනවා. ඊළඟට මේ ඒ හරියට බේක් කළා. ඒ අන්තිම විනාඩි 10 තමයි ඔන්න ඕක පාට ලස්සනට එන්නේ. මොකද ඔයගොල්ලෝ වහලා කරනකොට ගොඩක් වෙලාට ඒක මේ බේක් වුණා මිසක් මේ උඩ කලර් එක එන්නේ නැහැ.
ඉතින් මේක මේ විදිහට කරන්නේ විනාඩි 10ක් ඇරලා ඉතුරු ටික හොඳට අපිට බේක් වෙන්න තියාගන්නවා. ඒකල දැන් මම එළියට ගත්තේ. දැන් මේක මතක තියාගන්න. දැන් මේක එළියට අරගෙන අපි මේක මේ ෆ්‍රිජ් එකේ තියලා තියන්න ඕන අඩු ගානේ. අඩුම වශයෙන් පැයක්වත් හොඳට කූල් වෙන්න. ඊට පස්සේ තමයි මේ අපි මේ අයින අපි ඔක්කොම බෝල් කරගන්න ඕනේ පිහිත් තුඩකින් දාලා වටේ ඔක්කොම බෝල් කරගෙන ඊට පස්සේ තමයි මේක අනිත් පැත්ත ගහන්න ඕනේ. එතකොට ඒ ගහුවම පස්සේ අර ඔක්කොම අපේ අර කැරමල් ගතිය ඒ ඔක්කොම වැක්කිරලා වටේ ලස්සනට විහිදෙන ලස්සන පෙනුමට තියෙවි. ඉතින් මම දැන් කරන්නේ මේක මම ෆ්‍රිජ් එකේ තියලා පැයකට පස්සේ අඩුම වශයෙන් පැයක් තියෙන්න ඕනේ. හොඳට සීතල වෙන්න. ඊට පස්සේ තමයි මේක ලේසි කරන්න ගලවන්න. දැම්ම කරන්න ගියොත් මේක කැඩිලා යන්න පුළුවන්. නැත්නම් මේ විදිහට කරනවා ඉතින් කන්න පුළුවන්. නමුත් මේක අපි අනිත් පැත්ත ගහන්න ඕන. අපි ගහලා මම දැන් මේක ෆ්‍රිජ් එකේ තියලා ඔයගලන්ට මම මේක ට්‍රේ එක ලස්සනට තියලා මම පෙන්නන්නම්. මෙන්න මම අද හදාගත්ත ක්‍රීම් කැරමල් එක. දැන් මේක මම අනිත් පැත්තක හොඳට සීතල වෙලා තියෙන්නේ. ඒ කරලා ලස්සනට අපි බෙරිස් වලින් ගාර්නිෂ් කරගෙන මම මේ තියෙනවා. දැන් ඔයගොල්ලෝ මේක හොඳට පැහැදිලිව බලන්න. මේක කිසිම තැනක හිල් නැහැ. ඊළඟට මොකද ගොඩක් වෙලා මම අතිනුයි මම මේක හොඳට මේ කලවම් කරේ. ගොඩක් අය කරන්නේ ඒක ගොඩක් බීට් කරන්න ගියන් පස්සේ මේක සිදුරු හැදෙනවා. ඒක ක්‍රීම් කැරමල් එක වුණාම පස්සේ හොඳ ලස්සනට පෙනුම තියෙන්න ඕන මේ ක්ලියර් එකට. ඊළඟට මේ බිබුල් ගතිය අර හොඳ එනවා. ඒක ගොඩක් ඒ කියන්නේ ඔයගොල්ලෝ ගොඩක් මික්ස් කරන් පස්සේ ඒක ඉතින් ඒක හොඳයි වටලප්පන් වලට. ඉතින් මේ වගේ එකක් වුණාන් පස්සේ මෙන්න මේ වගේ හරි පෙනුම තියෙන්න ඕනේ. හරි ලස්සනට මේක බේක් කරලා තියෙන්න ඕනේ. උඩ බලන පාට ඒ ඔක්කොම. ඊට මේ කහ පාට ඊට පස්සේ මෙතන තියෙන හොඳට ලස්සන කැරමල් එක උඩක් තියෙන වටෙත් ලස්සනට තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහ තමයි හරි ෆිනිෂ් එක එන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මම හිතන්නේ මේක මට තේරෙන්නේ නැති මම කියපු විදිහට හොඳට බලාගත්තා. ඒක හොඳට මේ මම කියන දේ තේරුම් අරගන්න උත්සාහ ගන්න. හේතුව මොකද මේ වගේ පොඩි වීඩියෝ එකකින් ගොඩාක් අමාරු විස්තර කරලා කරන්නේ. ඉතින් මම මේක පුළුවන් තරම් මේක කෙටි කරලා ඔයගලන්ට පැහැදිලි විදිහට තමයි මම මේක ඔයගලන්ට කියලා දෙන්නේ. ඉතින් මේ ඔයගොල්ලෝ මේක හදන්න. එකපාරක් හැදුවා ඇදුනත් කමන්නේ දෙවෙනි පාරත් හදන්න. එතකොට තමයි මොකද අපි සෑහෙන වාර ගාණක් අපේ ජීවිතේ අපි මේක කරලා තියෙනවා. ඉතින් ඒ පළපුරුද්දත් එක්ක තමයි ඔයගලන්ට මම මේ පෙන්නන්නේ. ඉතින් ඔන්න ඔයගොල්ලෝ අද බලාගත්තා කොහොමද මේ ක්‍රීම් කැරමල් එක ඔයගොල්ලෝ තනියම ගෙදර ලස්සනට හදාගන්න කියලා. ඉතින් හරිම ලේසි එකක්. නමුත් ඔයගොල්ලෝ හොත කල්පනාවෙන් කරන්න. කරන් පස්සේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ලස්සනට එකනවා. මේ ඉතින් මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ඒ විදිහට පිළිවෙලට දාලා විතර කරන්න. ඉතින් බිත්තර වල පොඩි එහෙම එකමක් වුණාට මේ ප්‍රශ්නයක් නැහැ. බිත්තර ගොඩක් අඩු කරන්න යන්න එපා. ඔය මම කියපු විදිහට. ඊට පස්සේ සමහර අය මට මතකයි අහනවා සමහර ඒවා මේක මේ වගේ 100කට හදනවා නම් ඉතින් මේකම වැඩි කරලා හදාගන්න පුළුවන් ඔයගලන්ට. ඉතින් ඒකයි මට කියන්න තියෙන්නේ. මම හිතනවා මේකෙන් ඔයා යමක් අදිගෙන ගන්න ඇති කියලා. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. හදලා බලලා සුපුරුදු පරිදි අපේ Travelis Facebook page එකට කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයගලන්ට නැවතත් මේ වගේම ලස්සන වීඩියෝ එකක් හම්බෙන්න තුරු ඔබට සුබ දවසක්. ගිහින් එන්න ආයිබෝන්.